කවි ෆැෂන් වර්ල්ඩ් එකෙන් ඔන්න ඔයාලට අපේ නයිටි වීඩියෝ එකක් මම වෙනම අරගෙන එනවා. ඒ කියන්නේ නයිටි වීඩියෝ එක විතර නෙමෙයි, අපේ ස්ටෝර් එකේ සේල් කරන හැම ඇඳුමක් ගැනම ඔයගොල්ලන්ට වෙන වෙනම වීඩියෝ වලින් අරගෙන එන්න තමයි මගේ බලාපොරොත්තුව. ඔයගොල්ලෝ ව්‍යාපාරයක් කරන්න, තෑග්ගකට දෙන්න, ඔයගොල්ලන්ට අඳින්න හැම දෙයකම පමුණුවටත් වඩා අඩුවෙන් හොඳ ක්වොලිටියට ගෙදරටම ගෙන්වා ගැනීමේ හැකියාවත් සමග ඔයගොල්ලෝ මේ වීඩියෝ එක බලනවා නම් පාට ඩිසයින්ස් තියෙන ඕන තරම් මේ තියෙනවා වගේ කෝල් එකක් දීලා බලලා අරගන්න පුළුවන්. ඉතින් ළමයි නේ ඔයාලට මේ විදියට ලස්සන ලස්සන පාට වලින් නයිටි අරගන්න පුළුවන් අපේ. තොග හා සිල්ලර විදියට අපි දෙක දෙවිදියටම දෙනවා. කෑෂ් ඔන් ඩෙලිවරි හා ඩිපොසිට් ඩෙලිවරි පහසුකම් තියෙනවා. ඒ කියන්නේ මෙහෙමයි, ඔයගොල්ලෝ ව්‍යාපාරයක් කරනවා නම් තොග විදියට අපෙන් අරගන්න, අඳින්න බලනවා නම් එකක් දෙකක් ගන්න බලනවා නම් සිල්ලර විදියටත් අපි කරනවා. මෙහෙමයි අපේ ස්ටෝර් එකේ ගොඩක් අය අහනවා තොග කියන්නේ කෑලි කීයෙන් උඩද කියලා. පහක් හෝ පහෙන් උඩ. පහක් හෝ පහෙන් උඩ තමා තොග මිල. පහෙන් ඔයා කෑලි 1000ක් ගත්තත් 10,000ක් ගත්තත් අපේ යන්නේ එකම මිල. ඒ කියන්නේ පහක් ගත්තත් දහ කෑලි පහක් ගත්තත් තොග මිල දෙනවනේ. කෑලි 10,000ක් ගත්තත් ඒ තොග මිලම තමයි දෙන්නේ. මොකද අපි මේවා වැඩි ලාභ තියාගෙන කරන ඒවා නෙමෙයි. ඔයාලට තේරෙනවා ඇති මගෙන් අරගත්ත කට්ටිය දන්නවා ඇති. මේ නයිටිය ගැන හොඳ පළල් ක්වොලිටි රෙද්දෙන් තියෙන්නේ. අර මිස් ප්‍රින්ට් අර ප්‍රින්ට් මේ ප්‍රින්ට් උත් නෙමෙයි. හොඳ රෙද්දෙන් අපි කරන නයිටි එකක්. ඉතින් හොඳ උස පළලක් තියෙනවා. මේවා අරගෙන ව්‍යාපාර කරන අයත් ඉන්නවා. මගේ ස්ටෝර් එකෙන් අරගෙන ව්‍යාපාර පටන් අරගෙන දැන් මේ වෙනකොට හිමීට යම් තාක් සාර්ථකත්වයකට පත් වෙමින් ඉන්න අය ඉන්නවා. ඉතින් ඔයාලට ලස්සන නයිටි අරගන්න ඕන නම් අපේ ස්ටෝර් එකට එන්න. මේක සාමාන්‍යයෙන් නයිටිය පළල තියෙනවා අඟල් 60ක්, අඟල් 60ක් පළලයි. උස තියෙනවා අඟල් 45ක් 44ක් වගේ අතරට. ඔයාලට මම නිකන් මෙහෙම තියලා පෙන්නන්නම්. මේ පේනව නේද? දලිස්සෙන් පහළට වගේ තියෙනවා. ඉතින් අඟල් 40 45ක් අතර මේ නයිටිය උස පළල තියෙනවා. හොඳ ලස්සන සුව පහසු විස්කෝස් එකකින් දාඩිය නෑ, රෑට අඳින ඇඳුම්. ඉතින් මේක අම්මට, ආච්චි අම්මට, අක්කලා නංගිලා ඕන කෙනෙක් අඳිනවා. ඔයාගේ වයිෆ් ඒගොල්ලන්ට රෑට පහසුවට අඳින්න අරන් දෙන්න පුළුවන් ඔයාලට. තොග සහ සිල්ලර විදියට ගන්න පුළුවන් අඩුම මුදලට cash on delivery, deposit delivery අපි ඔන්න මම ආයෙමත් කියනවා කරනවා කියලා. ලස්සන ලස්සන පාට තියෙනවා. WhatsApp එකට මැසේජ් එකක් දාන්න. WhatsApp එකට මැසේජ් එකක් දාලා කෝල් එකක් දීලා බලලා අරගන්න පුළුවන්. මේ වගේ ලස්සන පාට වලින් නයිටියක් අරගෙන ව්‍යාපාරයක් කරන්න ඉන්න ඔයාලට හොඳම අවස්ථාව, හොඳම තැන. ඇවිල්ලා අරගන්න පුළුවන් වත්තගෙදර මහරගම. මගේ කලින් වීඩියෝස් බලන්න ඔයාලට ලොකේෂන් එක හොයාගන්න බැරි නම් මම ඩිස්ක්‍රිප්ෂන් එකේ මගේ ලොකේෂන් එක දානවා. ඒක බලලා ඔයාලට ලොකේෂන් එකෙන් ඇවිල්ලාම අරගන්න පුළුවන්. ලස්සන ලස්සන පාටවල් තියෙනවා. ඇවිල්ලා ගන්න අයත් ඉන්නවා. මං හිතනවා දැන් නයිටි වීඩියෝ එක කරා ඇති කියලා. දැන් ඔන්න මේක දැකලා මේ පාටින්ම ඕනේ, මේ පාටින්ම ඕනේ කියලා දැන් මැසේජ් දාන්න එපා, ස්ක්‍රීන්ෂොට් ගහගෙන. මොකද දැන් ඔයාලට පේනවා ඇති මේවා තියෙන එක එක පාට. ඒ කියන්නේ දැන් මේක ගත්තොත් මේකෙන් නෑ කෑලි 10ක්වත් ගන්න. ඉතින් එහෙම වුණාම ඔයගොල්ලෝ 10 දෙනෙක් විතර ඉල්ලුවම මට දෙන්න විදියක් නැහැනේ. දැන් ඔයාලා හිතනවා ඉතින් ඔයගොල්ලෝ පළවෙනියට බැලුවයි කියලා ඔයගොල්ලෝ විතරයි ගත්තේ වෙන කවුරුත් ගත්තේ නැහැ කියලා. එහෙම නැහැ, ගන්න අය ඉන්නවා. ඉතින් මම කියන්නේ කෝල් ඕඩර් එකක් ගන්න කියලා. මොකද මම හැම වෙලාවෙම කියන්නේ මොකද ඔයගොල්ලෝ මේක දැන් ෆොටෝ ගහලා ඉල්ලලා එහෙම කියලා දැම්මට ඔයගොල්ලෝ තෝරන අතරතුර මට කවුරු හරි කෝල් එකක් දීලා ඔයගොල්ලන්ට මම ෆොටෝ එක ගහලා දාපු ඇඳුම මම අරගත්තොත් මම ආය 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 ඔයාලට ෆොටෝ එක ගහලා දාන්න ඕන. අන්න ඒ ගැටලුව තියෙන නිසා කෝල් එකකින් තමයි ඔයාලට නයිටි හරි මොනවා හරි තෝරලා අරගන්න පුළුවන්. කිසිම වීඩියෝ එකක මිල සඳහන් කරන්නේ නෑ. ඩිස්ක්‍රිප්ෂන් එකේ යට දාලා තියෙනවා. නැත්නම් WhatsApp එකට ඇවිල්ලා ඔයගොල්ලන්ට අරගන්න පුළුවන්. මොකද ව්‍යාපාරයක් කරන් ඉන්න අනිත් අයට ඒක අසාධාරණයක් වෙන නිසා මං වීඩියෝ වල කිසිම විදියකට මිල සඳහන් කරන්නේ නැත. ඉතින් අඩුම මුදලින් ගන්න පුළුවන්. ඩිස්ක්‍රිප්ෂන් එක බලන්න, කමෙන්ට් එකක් දාන්න මිල අවශ්‍යයි නම් දැනගන්න. මම කමෙන්ට් වලට රිප්ලයි කරනවා. නැත්නම් WhatsApp එකට මැසේජ් එකක් දාන්න. WhatsApp එකට උනත් ආවහම මම ඒවට රිප්ලයි කරනවා. මම පොඩ්ඩක් බිසි නිසා සමහර වෙලාවට කෝල් ආන්සර් කරන්න බැරි වෙනවා. ඒ වුණාට උපරිම try එකක් දීලා ඔයගොල්ලෝ මම කෝල් වලට ආන්සර් කරලා හැමදේම කරනවා. මගේ ඔය ඩිස්ක්‍රිප්ෂන් එකේ හරි ස්ක්‍රීන් එකේ පෙනෙන WhatsApp එකට එන්න එහෙනම් අපි ඊළඟ වීඩියෝ එක කප්තාන් ගවුමෙන් හමුවෙමු. මම එහෙනම් යනවා ඔයගොල්ලන්ට සුබ දවසක් වේවා..